13 වෙනි සංශෝධනය. වෙන විදිහකට කියනවා නම් 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය. දැන් මම මේ ලෑස්ති වෙන්නේ 13 වෙනි සංශෝධනය මොකද්ද? 13 වෙනි සංශෝධනය හොඳයිද නැද්ද කින්දමන්ද කියන එක පිළිබඳව විග්‍රහයක් කරන්න නෙවෙයි. 13 වෙනි සංශෝධනයේ ඉතිහාස කතාව කියන්න. 13 වෙනි සංශෝධනය කරලියට ආවේ 1987 අවුරුද්දේ. හැබැයි 13 වෙනි සංශෝධනයට මුල පුරන සිදුවීම් මාලාව ආරම්භ වුණේ 1983 අවුරුද්දේ. අපි ඒ මුල් ආරම්භක සිද්ධියෙන්ම මේ කතාව පටන් ගමු. 1977 දී අති විශාල ජනවරමකින් බලයට පත් වුණ ජේ.ආර්. ජයවර්ධන 1983 වෙන විට ලංකාවේ ජනතාව අතර ඉතාම අප්‍රසාදයට ලක් වූ අපකීර්තිමත් රාජ්‍ය නායකයෙක් බවට පත් වෙලයි හිටියේ. ඒකට කාරණා ගණනාවක් බලපෑවා. එකක් ඔහු අනුගමනය කළ දැඩි මර්ධනකාරී ක්‍රියාපිළිවෙත. ඒත් එක්කම ජීවන වියදම අධික ලෙස ඉහළ යෑම. ඊටත් අමතරව තාම බරපතලම කාරණය තමයි දූෂිත මැතිවරණ පැවැත්වීම මගින් බලය රැක ගැනීමට කටයුතු කිරීම. ඔහු ලංකාවේ පළවෙනි විධායක ජනාධිපති බවට පත් වුණේ ජනාධිපතිවරණයකින් හෝ මහා මැතිවරණයකින් හෝ ජනවරණයකින් නෙවෙයි. ඔහුම සකස් කරගත්ත අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් ඔහුම විධායක ජනාධිපති හැටියට කිරුළු පැලැන්දා. ඊට පස්සේ 1982 දී ජනාධිපතිවරණයක් පවත්වලා ඊටාම දූෂිත ජනාධිපතිවරණයක් පවත්වලා නැවත වතාවක් බලයට පත් වුණා. 1982 ජනාධිපතිවරණයේ ප්‍රතිඵල අනුව පැහැදිලිව පේන්නට තිබුණා ජනාධිපතිවරයාගේ ජනප්‍රියත්වය ඊටාම ශීඝ්‍රයෙන් පහළට වැටලා කියලා. ඒ තත්ත්වය යටතේ ඊළඟ අවුරුද්දේ පැවැත්වීමට නියමිතව තිබුණු මහමැතිවරණයෙන් ආණ්ඩුව පරාජයට පත්වෙන බවට කිසිම සැකයක් තිබුණේ නැහැ. මෙන්න මේ නිසා ජේ.ආර්. උප්පරවැට්ටියක් පාවිච්චි කළා ඊළඟ අවුරුද්දේ පැවැත්වීමට නියමිත මහමැතිවරණය වෙනුවට ඊට කලින් අවුරුද්දේ ජනමත විචාරණයක් පැවැත්වුවා. මේ ජනමත විචාරණය තමයි ලංකාවේ දූෂිතම මැතිවරණය. මෙතෙක් පැවති දූෂිතම මැතිවරණය ජනමත විචාරණය. ඒ ජනමත විචාරණය මගින් ඔහු නැවත වතාවක් බලය තහවුරු කරගත්තා. 1982 ජනමත විචාරණයෙන් පස්සේ එහි ප්‍රතිඵලය පිළිගන්නට බැහැ කියලා ඊට විරුද්ධව උසාවියේ ඉදිරියට ගියා ජනතා විමුක්ති පෙරමුණේ නායක රෝහණ විජේවීර. මෙන්න මේ නඩුවෙන් ආණ්ඩුව පරදින බව නීති අංශයේ විද්වතුන්ගේ මතය වුණා. මොකද ඊටම පැහැදිලිවම ඔප්පු කරන්න පුළුවන්කම තිබුණා ජනමත විචාරණයේදී මැතිවරණ දූෂණ සිදු වූ බව, හොර ඡන්ද දාපු බව, ඡන්ද මංකොල්ල ගාපු බව. මේ සියල්ල ඔප්පු කරන්න පුළුවන් තත්ත්වයක තිබුණ නිසා මේ නඩුවෙන් පරාජය වෙන ලකුණු දකින්නට ලැබෙමිනුයි තිබුණේ. මෙන්න මෙසේ තිබෙදී තමයි 1983 කළු ජූලිය කරලියට එන්නේ. කළු ජූලිය පිළිබඳව ඔබ අසා ඇති. උතුරේදී ඝාතනයට ලක්වුණ හමුදා බටයන් 13 දෙනෙක්ගේ මලසිරිරු කොළඹ කනත්තට ගෙනත් භූමදානය කරන්න සූදානම් වෙන අවස්ථාවේදී ඇති වුණු එක්තරා කෝලහලයක් විදියට තමයි ඔබ මේක අහලා ඇත්තේ. සාමාන්‍යයෙන් හමුදා සෙබලෙක් ක්‍රියාන්විතයකදී මිය ගියාම අනුගමනය කරන ලද්දේ ඔහුගේ මලසිරුර නෑදෑයන්ට වාර දීලා ඉන් අනතුරුව හමුදා ගෞරවාචාර සහිත අවසන් කටයුතු කිරීම. එහෙත් මේ මලසිරුරු 13 කොළඹ බොරැල්ලේ කනත්තට ගෙනාවේ ඇයි? මේ තමයි ජේ.ආර්.ගේ උප්පරවැට්ටිය. ඔහු මේ සිදුවීමෙන් ප්‍රයෝජන දෙකක් ගත්තා. එකක් තමයි ජනමත විචාරණ නඩුවෙන් සිදුවන පරාජය වළක්වා ගැනීම. දෙවැනි කාරණය තමයි ඒ වන විට විරුද්ධ පක්ෂයක් ලෙස ජනතා විමුක්ති පෙරමුණ අත්කර ගැනීමෙන් තිබුණු වර්ධනය නිසා ජනතා විමුක්ති පෙරමුණ දේශපාලන වේදිකාවෙන් ඉවත් කිරීම. මේ මලසිරුරු 13 බොරැල්ලේ කනත්තට ගෙන අවස්ථාවේදී කිසිවෙකුත් නොසිතූ ආකාරයේ පුංචි සිද්ධියක් ඇති වුණා. මේ පුංචි සිද්ධිය ඉන්පසුව කනත්තෙන් එළියට පැතිරිලා බොරැල්ලේ සහ පිටකොටුවේ තිබුණ දෙමළ කඩවලට ගිනි තියන තැනට වර්ධනය වුණා. මේ සියල්ල පිටුපස හිටියේ එක්සත් ජාතික පක්ෂයේ මැරයෝ. මේක ඉතා පැහැදිලි කාරණයක්. දින කිහිපයකින් මේ සිදුවීම් මාලාව කොළඹින් පිටතට සහ රට පුරා පැතිරෙන්න පටන් ගත්තා. අවසානයේ මහා විනාශයක් සිද්ධ වුණා. ජනාධිපති ජයවර්ධන මේ සිදුවීම් සියල්ල මැදයේ ඊටාම නිහඬ පිළිවෙතක් අනුගමනය කළා. දෙමළ ජාතිකයන්ගේ කඩ ගිනි තියද්දී, ගෙවල් ගිනි තියද්දී, දෙමළ මිනිසුන් මරද්දී ඒවා නැවැත්වීමට
පොලිසිය කිසිම ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. ඒකේ තේරුම තමයි පොලිසියට ඒ සඳහා ඉහළින් උපදෙස් ලැබිලා තිබුණේ නැහැ. ඒ අතර වාරයේදී ජාතිවාදී කෝලාහල ඇති කළායයි කියන චෝදනාව මත ආණ්ඩුව දේශපාලන පක්ෂ 3ක් තහනම් කළා. ජනතා විමුක්ති පෙරමුණ, කොමියුනිස්ට් පක්ෂය සහ නව සමාජ පක්ෂය තමයි ඒ ආකාරයට තහනම් කළේ. එහෙත් සති දෙකක් පැණි කාලයක් තුළදී නව සමාජ පක්ෂය සහ කොමියුනිස්ට් පක්ෂය තහනම ඉවත් කළා. ජනතා විමුක්ති පෙරමුණේ තහනම ඉවත් කළේ නැහැ. ඉන් පසුව තමයි ජනතා විමුක්ති පෙරමුණ රහසිගත යටිබිම්ගත දේශපාලනයකට පිවිසුනේ. මේ සිද්ධිය ඉතිහාසයට එකතු වෙලා තියෙන්නේ හමුදා භටයන් 13 දෙනෙක් මරා දැමීමට එරෙහිව සිංහල ජනතාව දෙමළ ජනයාගෙන් පරිගැනීම සඳහා කළු ජූලිය ඇති කළා කියලා. වෙනත් විදිහකට කියනවා නම් දෙමළ මිනිසුන්ගේ ගෙවල් ගිනි තියලා, දෙමළ මිනිසුන්ව මරලා, දෙමළ කාන්තාවන් දූෂණය කරලා සිංහල මිනිසුන් ඊටාම දුෂ්ට ආකාරයට දෙමළ මිනිසුන්ට විරුද්ධව ක්‍රියා කළා කියලා තමයි බොහෝ ඉතිහාස සටහන්වල තියෙන්නේ. ඒ පිළිබඳව ඇත්ත මොකක්ද කියන එක මම ඉදිරියේදී වෙනම වීඩියෝ එකකින් කතා කරනවා. දැන් කෙසේ හෝ වේවා 83 කළු ජූලිය නිසා ලංකාවේ දෙමළ ජනතාව මහත් පීඩාවකට පත් වුණා. ඔවුන්ට උන් හිටි තැන් නැති වුණා. විශාල පිරිසක් මිය ගියා. ඔවුන්ගේ දේපල අහිමි වුණා. මෙන්න මේ තත්ත්වයක් එක්ක ඉන්දියාව මේ චිත්‍රයට එනවා. ඒ එන්නේ කොහොමද? කළු ජූලියෙන් ලංකාවේ දෙමළ මිනිස්සු මේ විදිහේ බරපතල පීඩාවකට ලක්වීමත් සමගම ඉන්දියාවේ අගමැති වෙලා හිටපු ඉන්දිරා ගාන්ධිට විශාල දේශපාලන බලපෑමක් එනවා තමිල්නාඩු ප්‍රාන්තයෙන්. ලංකාවේ දෙමළ ජනතාව බේරා ගැනීම සඳහා ඉන්දියාව වහාම මැදිහත් විය යුතුයි කියලා. ඒ අනුව තමයි ඉන්දිරා ගාන්ධි අගමැතිනිය ලංකාවේ ඒ වන විට තැනින් තැන මතුවෙමින් තිබුණ දෙමළ සන්නද්ධ කල්ලිවලට අවශ්‍ය කරන පුහුණුව ඉන්දියාව තුළ ලබා දීමට කටයුතු කරන්න. ඇත්තටම ඇය කළේ මේ දෙමළ බෙදුම්වාදී සංවිධාන උපයෝගී කරගෙන ජනාධිපති ජේ.ආර්. ජයවර්ධනව මට්ටු කරන්න. ඒකට හේතු කීපයක් තිබුණා. ඒක ප්‍රධාන හේතුවක් තමයි මේ වන විට ජනාධිපති ජයවර්ධන ඉන්දියාව බරපතල ලෙස අමනාප කරගෙන හිටියේ. ඒ අමනාපයට ප්‍රධාන හේතු දෙකක් තිබුණා. එකක් දේශපාලන හේතුවක්, අනික පෞද්ගලික හේතුවක්. ඉන්දිරා ගාන්ධි අගමැතිනියගේ අමනාපයට හේතු වූ දේශපාලන හේතුව තමයි ජේ.ආර්. අනුගමනය කළපු දැඩි ඇමරිකානු ගැති ප්‍රතිපත්තිය. මේක Tamanගේ රටට බරපතල තර්ජනයක් හැටියට තමයි ඉන්දිරා ගාන්ධි අගමැතිනිය සැලකුවේ. දෙවෙනි කාරණය තමයි ඇයගේ ඊටාම සමීප මිතුරියක් වුණ සිරිමා බණ්ඩාරනායක සම්බන්ධයෙන් ජේ.ආර්. අනුගමනය කරපු ප්‍රතිපත්තිය. ඒ වන විට සිරිමා බණ්ඩාරනායකගේ ප්‍රජා අයිතිය අහිමි කරලායි තිබුණේ. මෙන්න මේ කාරණා දෙක නිසා ඉන්දිරා ගාන්ධි අගමැතිනිය ජේ.ආර්. ජයවර්ධනව මට්ටු කරන්නට යම් දේශපාලන පියවරක් ක්‍රියාත්මක කළා. මෙන්න මේ පියවර තමයි ලංකාවේ ඉතිහාසය සම්පූර්ණයෙන් වෙනස් කරන්නට හේතු වුණේ. ඉන්දිරා ගාන්ධි අගමැතිනිය තීරණය කළා ඒ වන විට ලංකාවේ තැනින් තැන මතුවලා තිබුණු දෙමළ සන්නද්ධ කල්ලිවලට අනුග්‍රහය දක්වන්නට. ඒ අනුග්‍රහය යටතේ ලංකාවේ දෙමළ සන්නද්ධ කල්ලිවලට පුහුණු කඳවුරු ඉන්දියාවේ ආරම්භ වුණා. ඉන්දිරා ගාන්ධි අගමැතිනියගේ මෙන්න මේ අනුග්‍රහය නිසා තමයි එතෙක් කාලයක් පුංචි පුංචි සන්නද්ධ ක්‍රියාවල යෙදමින් හිටපු ලංකාවේ දෙමළ බෙදුම්වාදී සංවිධානවලට ශක්තිමත් පදනමක් ලැබුණේ. ඉන්දිරා ගාන්ධි අගමැතිනියගේ මේ අනුග්‍රහය නිසා ලංකාවේ එතෙක් උතුර සහ නැගෙනහිර පළාත්වල සීමා වෙලා තිබුණ බෙදුම්වාදී සංවිධානවල ක්‍රියාකාරකම් කොළඹ නගරයේ පවා සිද්ධ වෙන්නට පටන් ගත්තා. මේ තත්ත්වයත් එක්ක ජේ.ආර්. ජයවර්ධන බරපතල අසීරු තත්ත්වයකට වැටුණා. 1984 දී සික් ජාතිකයෙකු විසින් ඉන්දිරා ගාන්ධි ඝාතනය කිරීමෙන් පස්සේ බලයට ආවේ ඇයගේ කනිෂ්ඨ පුත්‍රයා රජීව් ගාන්ධි. රජීව් ගාන්ධි බලයට පත්‍රේ තාම විශාල ජනවරමකින්. හේතුව තමයි මවගේ මිය යාමත් එක්ක ඔහුට ලැබුණු අනුකම්පා සහගත ඡන්ද. ඊටාම ජනප්‍රිය නායකයෙක් විදිහට බලයට ආපු රජීව් ගාන්ධි 1985, 86, 87 යන අවුරුදු වෙනකොට Tamanගේ ජනප්‍රියත්වය අහිමි කරගනිමින් සිටියේ. ඔහුගේ ආණ්ඩුව යටතේ විශාල පරිමාණයේ දූෂණ වංචා සිද්ධ වෙන්න පටන් ගත්තා. විශේෂයෙන්ම ආයුධ මිලදී ගැනීම වලදී රන් පවුම් වලින් කොමිස් කැහුවාය කියලා බරපතල චෝදනාවක් එල්ල වුණා. මේ නිසා ඉන්දියාවේ පුවත්පත් වලින් දැඩි ලෙස බැටකමින් තමයි රජීව් ගාන්ධි හිටියේ.
මේ අතර වාරයේ ලංකාවේ සන්නද්ධ කල්ලිවල නායකයන් එකින් එකා ඝාතනය වෙන්නට පටන් ගත්තා. මේ ඝාතන සියල්ලම කළේ LTT සංවිධානය. අවසානයේ අනෙක් සියලුම කල්ලි අභිබවා LTT සංවිධානය දැවැන්ත ආයුධ සන්නද්ධ ව්‍යාපාරයක් බවට පත් වුණා. එය කොයිතරම් බලවත් වුණාද කියලා කියනවා නම් යාපන අර්ධද්වීපයම Tamanගේ පාලනයට ගන්න සමත් වුණා. ලංකාවේ ආරක්ෂක හමුදාවලට එළියට බහින්න බැරි තත්ත්වයක් උද්ගත වුණා. මෙන්න මේ තත්ත්වය යටතේ රජීව් ගාන්ධිට එක පැත්තකින් සිද්ධ වෙලා තිබුණා Tamanගේ නැතිවෙමින් යන ජනප්‍රියත්වය ආරක්ෂා කරගන්නට. ඒ සඳහා ඔහු පාවිච්චි කළේ ලංකාවේ ප්‍රශ්නය. ලංකාවේ දෙමළ මිනිස්සුන්ට පිහිට වෙන්නට ඕනේ කියලා රජීව් ගාන්ධි ඉදිරියට ආවා. ඒ අනුව ලංකාවේ එතෙක් ක්‍රියාත්මක වෙමින් තිබුණු දෙමළ සන්නද්ධ සංවිධාන සහ ලංකාවේ ආණ්ඩුව සමග සාකච්ඡාවක් ආරම්භ කරන්නට රජීව් ගාන්ධි කටයුතු කළා. ඒ සාකච්ඡාව තමයි ඉතිහාසයට එකතු වෙලා තියෙන්නේ තිම්පු සාකච්ඡා කියලා. භූතානයේ තිම්පු නුවර තමයි මේ සාකච්ඡා පැවැත්වුණේ 1985 අවුරුද්දේ. මුල්ම සාකච්ඡා වටේ පැවැත්වුණා ඒ අවුරුද්දේ ජූලි මාසේ. මෙන්න මේ සාකච්ඡාවලදී තමයි පළමුවෙනි වරට ලංකාවේ බලය විමධ්‍යගත කිරීම සඳහා පළාත් සභා වැනි ක්‍රමවේදයක් අවශ්‍ය බවට යෝජනාවක් ඉදිරිපත් වුණේ. ඒත් මේ සාකච්ඡා සාර්ථක වුණේ නැහැ. ඒ අවුරුද්දේ අවස්ථා 3කදී මේ සාකච්ඡා පැවැත්වුණා. ජූලි මාසේ, අගෝස්තු මාසේ සහ දෙසැම්බර් මාසේ. එහිදී ඉදිරිපත් වුණා යෝජනා. තිම්පු යෝජනා විදිහටත් මේවා නම් කරලා තියෙනවා. මේ විදිහට තිම්පු සාකච්ඡා පැවැත්වෙමින් තිබෙන අතරවාරයේ ඊට එරෙහිව ලංකාව තුළ වෙනම ක්‍රියාදාමයක් ආරම්භ වුණා. මේ වන විට ජනතා විමුක්ති පෙරමුණ තහනම් කරපු සංවිධානයක් බවට පත් වෙලා තිබුණා. ඒත් ඔවුන් රහසිගතව හිඳමින් යටිබිම්ගතව හිඳමින් ඉතාම ප්‍රබල දේශපාලන ව්‍යාපාරයක් පවත්වාගෙන ගියා. ජේ.ආර්. ජයවර්ධනට එරෙහිව දැඩි ලෙස විරෝධතා ව්‍යාපාරයක් පවත්වාගෙන ගියේ ජනතා විමුක්ති පෙරමුණ. 1985 මේ තිම්පු සාකච්ඡා ආරම්භ වෙනවත් සමගම ජේ.ආර්. ජයවර්ධනගේ මේ ක්‍රියාදාමයට විරුද්ධව සංවිධානයක් ආරම්භ වුණා කොළඹදී. මේ සංවිධානයේ නම තමයි මව්බිම සුරැකීමේ ව්‍යාපාරය. මේ සංවිධානයේ ප්‍රධාන චරිත විදියට කටයුතු කළේ ආචාර්ය විලේගොඩ අරයදේව හාමුදුරුවෝ, මාදුළුවාවේ සෝබිත හාමුදුරුවෝ, මුරුත්තිට්ටුවේ ආනන්ද හාමුදුරුවෝ, ලබුදුවේ සිරිදම්ම හාමුදුරුවෝ, බලහරුවේ සෝම හාමුදුරුවෝ, පාර්ලිමේන්තු මන්ත්‍රී දිනේෂ් ගුණවර්ධන සහ ජනතා විමුක්ති පෙරමුණේ වෘත්තීය සමිති නායකයෙකු වූ ප්‍රනාන්දු පුල්ලේ තංගරාජා. තිම්පු සාකච්ඡා පැවැත්වෙන අතරවාරේ දෙසැම්බර් මාසේ 7 වෙනිදා සහ 8 වෙනිදා කොළඹදී වැඩමුළුවක් පැවැත්වුණා මානව හිතවාදී භික්ෂු සංවිධානයේ මෙහෙයවපු. මෙන්න මේ වැඩමුළුවේදී තමයි පළවෙනි වතාවට මේ තිම්පු සාකච්ඡා පැවැත්වෙන කාරණය සම්බන්ධයෙන් විරෝධයක් එල්ල වුණේ. තිම්පු සාකච්ඡාවලදී යෝජනා වෙලා තිබුණ උතුර සහ නැගෙනහිර පළාත් ඒකාබද්ධ කිරීම, බලය විමධ්‍යගත කිරීම සඳහා පළාත් සභාව වැනි ඒකකයක් පිහිටීමේ යනාදී යෝජනා සම්බන්ධව විරෝධය පළ කිරීමෙන් තමයි මේ වැඩමුළුව පැවැත්වුණේ. කෙසේ හෝ 1985 දෙසැම්බර් 19 වෙනිදා අවසාන වශයෙන් තිම්පු සාකච්ඡාවලදී යෝජනා මාලාවක් පිළිබඳව මූලික එකඟතාවකට පැමිණියා. මෙන්න මේ යෝජනා මාලාව හඳුන්වනවා දෙසැම්බර් 19 යෝජනා කියලා. මේ වන විට මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් ලංකාවේ දේශපාලන පක්ෂ විවිධ මතිමතාන්තරවල හිටියේ. ජේ.ආර්. ජයවර්ධනගේ එක්සත් ජාතික පක්ෂය මේ වන විට අතරමං වෙලා හිටියේ ඉන්දියාවේ බලපෑම් නිසා. එහි නායිකාවගේ ප්‍රජාහිතය අහිමි කිරීමත් සමගම සංවිධාන ව්‍යුහය දියාරු වෙලා දුබල දේශපාලන පක්ෂයක් බවට පත් වෙලා තිබුණේ. ලංකා සමසමාජ පක්ෂය සහ කොමියුනිස්ට් පක්ෂය බලය බෙදීමේ යෝජනා මාලාවට සහයෝගය දෙන ස්ථාවරයක තමයි හිටියේ. අන්න එහෙම තිබියදී 1986 මැයි මාසේ 1 වෙනිදා පොතක් නිකුත් වුණා. දෙමළ ඊළාම් අරගලයට විසඳුම කුමක්ද? මේ පොතේ කර්තෘවරයා තමයි ජනතා විමුක්ති පෙරමුණේ නායක රෝහණ විජේවීර. මෙන්න මේ පොතෙන් තමයි පළවෙනි වතාවට ස්ථිර වශයෙන් නිශ්චිතව ප්‍රකාශ කළේ බෙදුම්වාදය කියලා කියන්නේ සමාජවාදී ප්‍රතිපත්තියක් නෙවෙයි. එයින් රටට යහපතක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා බෙදුම්වාදී ව්‍යාපාරය අනිවාර්යෙන්ම පරාජය කළ යුතුයි කියලා. ජේ.ආර්ගේ ආණ්ඩුවට විරුද්ධව උතුරේ වගේම දකුණේත් සන්නද්ධ ක්‍රියාකාරකම් ආරම්භ වෙලා තිබුණේ.
දේශප්‍රේමී ජනතා ව්‍යාපාරය නමින් ජනතා විමුක්ති පෙරමුණ ආණ්ඩුවට එරෙහිව විශාල භීෂණයක් මුදා හරිමින් තමයි හිටියේ. මේ තත්ත්වය යටතේ 1987 අවුරුද්දේ මැයි දින රැළිය පැවැත්වුවොත් බරපතල ප්‍රශ්නයක් වෙයි කියන ආරක්ෂක උපදෙස් නිසා ජේ.ආර්. ජයවර්ධන මැයි දිනය තහනම් කිරීමට කටයුතු කළා. මේ තමයි ඉතිහාසයේ ලංකාවේ මැයි දින රැළි තහනම් කරපු පළමුවෙනි අවස්ථාව. එහෙත් මව්බිම සුරැකීමේ ව්‍යාපාරයේ මේ තහනම නොසලකා තහනම ගණන් ගන්නේ නැතුව මැයි දින රැළියක් පැවැත්වුවා නාරායන්පිට අභයාරාමයේදී. මේ රැළිය පැවැත්වෙන දවසේ උදේ ඉඳලා නාරායන්පිට ප්‍රදේශයේ පුරාම විශාල පොලිස් සේනාංකයක් රඳවලා හිටියා. ඒ සේනාංකයට අණ දුන්නේ දකුණු කොළඹ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අබ්දුල් ගෆූර්. ඊට සහභාගී වුණ ජනතාව නාරායන්පිට අභයාරාමයෙන් එළියට එද්දී පොලිසිය ප්‍රහාරයක් ආරම්භ කළා. ගෆූර්ගේ නියෝගයේ යටතේ කඳුළු ගෑස් බැටන් ප්‍රහාර විතරක් නෙවෙයි වෙඩි පහර පවා එල්ල වුණා. මෙන්න මේ සිද්ධියේදී දෙන්නෙක් මිය ගියා. මියගිය දෙදෙනාගෙන් එක් අයෙක් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක්. ඔහුගේ නම කිත්සිරි මෙවන් රණවක. අනිත් පුද්ගලයා ඛනිජ තෙල් සංස්ථාවේ සපුගස්කන්ද තෙල් පිරිපහදුවේ සේවකයෙක් ලෙස්ලි ආනන්දලාල් කිරිබත්ගොඩ. දැන් මේ සිදුවීමත් එක්කම ජේ.ආර්.ගේ ආණ්ඩුවට තිබුණු මහජන විරෝධය තවත් වැඩි වෙන්න පටන් ගත්තා. අනික් පැත්තෙන් උතුරු පළාත සම්පූර්ණයෙන්ම LTT ග්‍රහණයට අසු වෙලා තිබුණා. ආරක්ෂක හමුදාව කඳවුරු 3කට සීමා වෙලා තිබුණා. යාපනය කොටුවේ කඳවුර, පලාලි යුද හමුදා කඳවුර සහ පේදුරු තුඩුව කඳවුර. එළියට බැහැලා නිදහසේ සැරසරන්න බැරි තත්ත්වයක් තමයි හමුදාවට අත් වෙලා තිබුණේ. ප්‍රදේශයම පාලනය කළේ LTT එක. මෙන්න මේ තත්ත්වය යටතේ යාපනය මුදා ගැනීමේ මෙහෙයුමක් ආරම්භ කරන්නට ආණ්ඩුවට අවශ්‍ය වෙලා තිබුණා. මෙන්න මේ මෙහෙයුම තමයි ඉතිහාසයට එකතු වෙලා තියෙන්නේ වඩමරච්චි මෙහෙයුම. ඔපරේෂන් ලිබරේෂන් කියන නමින් තමයි මේක හැඳින්වුවේ. විමුක්ති මෙහෙයුම කියනවට වඩා මුදා ගැනීමේ මෙහෙයුම කියන නම තමයි වඩාත්ම ගැලපෙන්නේ. යාපනය LTT මුදා ගැනීම සඳහා තමයි මේ මෙහෙයුම ආරම්භ වුණේ. මේ මෙහෙයුම ආරම්භ වුණේ 1987 මැයි මාසේ 26 වෙනිදා. මෙහෙයුමට නායකත්වය දුන්නේ ඒ වන විට සිටි ආරක්ෂක ලේකම් ජෙනරාල් සිරිල් රණතුංග. ඊට අමතරව ජෙරීද සිල්වා කියන හමුදා නිලධාරියා. සටන් භූමියේදී මේ මෙහෙයුමට නායකත්වය දුන්නේ බ්‍රිගේඩියර් ඩෙන්සිල් කොබ්බෑකඩුව සහ කර්නල් විජය විමල්රත්න. ඒත් එක්කම මේ බටපිරිස අතරේ ඔබ දන්නා තවත් දෙදෙනෙක් හිටියා. එයින් එක්කෙනෙක් තමයි මේජර් ගෝඨාභය රාජපක්ෂ, අනිත් කෙනා තමයි මේජර් සරත් ෆොන්සේකා. LTT පැත්තෙන් මේ මෙහෙයුමට මුහුණ දුන්නේ ඍජුවම වේලුපිල්ලේ ප්‍රභාකරන්ගේ නායකත්වයෙන්. ඊට අමතරව මුහුදු කොටි නායක සුසෙයිත් මේ මෙහෙයුමට එකතු වෙලා හිටියා. හමුදාවේ 8000ක් සෙබළුන් මෙහෙයුමට සම්බන්ධ වුණා කියලා වාර්තාවල සඳහන් වෙලා තියෙනවා. මැයි 26 වෙනිදා මෙහෙයුම ක්‍රියාත්මක කරපු ආරක්ෂක හමුදාව ක්‍රමක්‍රමයෙන් උතුරු පළාතේ ප්‍රදේශ Tamanගේ ග්‍රහණයට ගනිමින් සිටියා. ඊටාම දැවැන්ත ප්‍රහාර එල්ල කළා, ෂෙල් වෙඩි ප්‍රහාර එල්ල කළා. ඔවුන්ගේ ඉලක්කය තිබුණා වැල්වැටිතුරේ ගම්මානය. වැල්වැටිතුරේ කියලා කියන්නේ ප්‍රභාකරන්ගේ උපන් ගම. මේ වන විට හමුදාවට තොරතුරු ලැබිලා තිබුණා ප්‍රභාකරන් ඒ ප්‍රදේශයට ඇවිත් ඉන්නවාය කියලා. බඩමරාච්චියේ වැල්වැටිතුරේ ප්‍රදේශයේ ඔහු රැඳී ඉන්නවාය කියලා. මේ මෙහෙයුමේ එක ඉලක්කයක් වුණේ ප්‍රභාකරන් ජීවග්‍රහයෙන් අල්ලා ගැනීම. මේ 29 වෙනිදා වන විට මේ මෙහෙයුමේ පළමුනි අදිර ජයග්‍රහණය කළා. වැල්වැටිතුරේ වඩමරාච්චිය ඇතුලේ ප්‍රදේශයේ වෙරළබඩ ප්‍රදේශයේ හමුදාව භාරයට පත් වුණා. ඒත් ප්‍රභාකරන් අල්ලා ගන්නට ලැබුණේ නැහැ. මේ වන විට ඉන්දියාවේ බරපතල ප්‍රශ්නයක් මතුවෙමින් තිබුණා. තමිල්නාඩු ප්‍රාන්තයේ ලංකාවේ ආණ්ඩුවේ ක්‍රියාදාමයට විරුද්ධව වහාම මැදිහත් වෙන්න වහාම පියවර ගන්නට කියලා ඔවුන් මධ්‍යම ආණ්ඩුවට එහෙම නැත්නම් අගමැති රජීව් ගාන්ධිට බල කරමින් හිටියා. රජීව් ගාන්ධිත් මේ අවස්ථාවෙන් ප්‍රයෝජනය ගැනීම සඳහා වහාම ලංකාවේ ප්‍රශ්නයට ක්‍රියාකාරීව මැදිහත් වෙන්න පියවර ගත්තා. ඔහු ඒ අනුව ජනාධිපති ජේ.ආර්. ජයවර්ධනට දැනුම් දුන්නා මේ හමුදා මෙහෙයුම් නතර කරන්නට කියලා. එහෙත් හමුදාව සහ ඇමතිවරයා වූ ලලිත් ඇතුළත් මේ මෙහෙයුම් නතර කිරීමට සූදානම් වුණේ නැහැ. ජූනි 1 වෙනිදා ඔපරේෂන් ලිබරේෂන් දෙවෙනි අදියර පටන් ගත්තා. මෙන්න මේ අවස්ථාවේදී ඉන්දියාව ක්‍රියාත්මක වුණා. ජූනි 2 වෙනිදා ආහාර ද්‍රව්‍ය ටොන් 25ක් අරගෙන මුහුදු යාත්‍රා සමූහයක් ලංකාවට ආවා. ඒත් ලංකාවේ නාවික හමුදාව මේ යාත්‍රා ආපහු හරවා යවුවා. ජූනි 4 වෙනිදා ඉන්දීය ගුවන් හමුදාවෙන් ඇවිල්ලා
මේ ආහාර ද්‍රව්‍ය ගුවනින් බිමට හෙළුවා. මේක දැවැන්ත බලහත්කාරයක්. ලංකාවේ ගුවන් සීමාව උල්ලංඝනය කිරීමක්. ඒත් මේ අවස්ථාවේදී රජීව් ගාන්ධි තාම දැඩි ලෙස ලංකාවේ ආණ්ඩුවට එරෙහිව කටයුතු කරන්නට තීරණය කරලායි තිබුණේ. යම් හේයකින් ගුවනින් ආහාර හෙළන අවස්ථාවේදී ලංකාවේ ආරක්ෂක හමුදා ඊට බාධා කළොත් එහෙම ප්‍රහාරයක් එල්ල කරන්නට මිග්යානා සමූහයක් සූදානම් කරලායි තිබුණේ. මේ තත්ත්වය යටතේ ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා බලවත් අසරණ තත්ත්වයකට පත් වුණා. ඔහු වහාම වඩමරච්චි මෙහෙයුම නතර කරන්නට උපදෙස් දුන්නා. ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා මේ අවස්ථාවේදී ඇමරිකාව උදව් කරයි කියලා බලාපොරොත්තු වෙන හිටියත් ඇමරිකාව ඔහුගේ උදව්වට ආවේ නැහැ. ඒ වෙනුවට ඇමරිකාව කියා සිටියේ මේ කලාපයේ ප්‍රශ්නයක් නිසා රටවල් අතර සාකච්ඡා කරලා මේ ප්‍රශ්නය විසඳාගත යුතුයි කියලා. දැන් මේ තත්ත්වය යටතේ ජේ.ආර්. ජයවර්ධනට රජීව් ගාන්ධිගේ බලහත්කාරයට යටත් වෙනවා හැර වෙනත් පිළියමක් තිබුණේ නැහැ. ඒ අනුව එවක ලංකාවේ හිටපු ඉන්දියානු මහා කොමසාරිස්වරයා ජේ.එන්. ඩික්සිත් මේ දෙපාර්ශ්වය අතරේ මැදිහත්කරුවෙකු ලෙස කටයුතු කරමින් අගමැති රජීව් ගාන්ධිගේ උපදෙස් පරිදි ජයවර්ධන ජනාධිපතිවරයා ඉන්දියාවේ යෝජනාවට යටත් කරගන්නට කටයුතු කරමින් හිටියා. අවසානයේ ජනාධිපති ජේ.ආර්. එකඟ වුණා මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් රටවල් දෙක අතරේ ගිවිසුමක් ඇති කර ගන්නට. මේ ගිවිසුම අත්සන් කිරීමට කටයුතු සිද්ධ වෙමින් තිබුණ අතරවාරයේ ජනතා විමුක්ති පෙරමුණේ මෙහෙයවීමෙන් විශාල දැවැන්ත විරෝධතා ව්‍යාපාරයක් මුළු රට පුරාම ක්‍රියාත්මක වෙමින් තිබුණා. ගිවිසුම අත්සන් කිරීමේ දිනය ක්‍රමක්‍රමයෙන් ළඟා වෙමින් තිබියදී ජූනි මාසයේ 22 වෙනිදා ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරීන් සහ සරස විශිෂ්‍යයන් විශාල පිරිසක් හදිසියෙම අත්අඩංගුවට ගත්තා. ජූනි 22 වෙනිදා ක්‍රියාත්මක වුණු මේ මෙහෙයුමේදී ඉලක්කය වෙලා තිබුණේ ජේ.වී.පී ක්‍රියාකාරිකයන් 450ක් සහ සරස විශිෂ්‍යයන් 310ක් අත්අඩංගුවට ගැනීමට. එහෙත් එපමණ පිරිසක් අත්අඩංගුවට ගැනීමට ලැබුණේ නැහැ. වාර්තා අනුව පැවසෙන්නේ ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරීන් 122 දෙනෙක් සහ සරස විශිෂ්‍යයන් 88 දෙනෙක් අත්අඩංගුවට ගත්ත බව. එක පැත්තකින් ආණ්ඩුවට එරෙහිව මොනතරම් විරෝධතා ව්‍යාපාර ක්‍රියාත්මක වුණත් ජේ.ආර්. ජයවර්ධනට රජීව් ගාන්ධිගේ බලහත්කාරය යටතේ එයට එකඟ වෙමින් කටයුතු කරනවා හැර වෙන විකල්පයක් තිබුණේ නැහැ. අනික් පැත්තෙන් කොයිතරම් මර්ධනය දියත් කරලා තිබුණත් ජේ.ආර්. ජයවර්ධනගේ ආණ්ඩුවට එරෙහිව තිබුණ විරෝධතා ව්‍යාපාර අවසන් වුණෙත් නැහැ. මේ සියල්ල මෙසේ සිදුවෙමින් පැවතෙද්දී ඉන්දියාව සහ ලංකාව අතර ගිවිසුමක් අත්සන් කිරීම සඳහා සියලු කටයුතු සූදානම් වෙමින් තිබුණා. අවසානයේ 1987 ජූලි මාසේ 29 වෙනිදා පස්වරුවේ අගමැති රජීව් ගාන්ධි සහ ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන ඉන්දු ලංකා ගිවිසුමට අත්සන් තැබුවා. මේ ගිවිසුමට නම දීලා තිබුණේ ඉන්දු ලංකා සාම ගිවිසුම කියලා. ඉන්දියාව සහ ලංකාව අතරේ ගිවිසුම අත්සන් කිරීමට කලින් දවසේ පිටකොටුවේ දැවැන්ත විරෝධතා ව්‍යාපාරයක් පැවැත්වුණා. ජනතා විමුක්ති පෙරමුණ තමයි මේ විරෝධතා ව්‍යාපාරය සංවිධානය කළේ මව්බිම සුරැකීමේ ව්‍යාපාරයෙන් නමින්. මේ විරෝධතාවට 20000කට වැඩි පිරිසක් සහභාගී වුණා. පිටකොටුවේ බෝගහාසල පැවති මේ විරෝධතාවට විපක්ෂ නායක සිරිමාව බණ්ඩාරනායකගේ මව්බිම සුරැකීමේ සංවිධානයත් සහභාගී වුණා. ඇයත් පෞද්ගලිකවම මේ විරෝධතාවට සහභාගී වුණා. මෙහිදී පොලිසිය සහ හමුදාව මේ විරෝධතාකරුවන්ට එරෙහිව දැවැන්ත භීෂණයක් මුදා හැරියා. බැටන් ප්‍රහාර එල්ල කළා, කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළා, වෙඩි තැබුවා. මේ වෙඩි තැබීම් වලින් 21 දෙනෙක් ඒ අවස්ථාවේදීම මිය ගියා. කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කරලා, බැටන් ප්‍රහාර එල්ල කරලා, වෙඩි ප්‍රහාර එල්ල කරලා සියලු දෙනා විසිරුවා හරින්නට සමත් වුණත් මේ විරෝධතා භූමියේ ඓතිහාසික සිද්ධියක් වාර්තා වුණා. ඒ සිද්ධිය තමයි එකම එක භික්ෂුන් වහන්සේ නමක් Taman ඉඳගෙන සිටි තැනින් නොසෙල්වී හිටියා. මේ විරෝධතාවත් සමගම රට පුරා විරෝධතා රැල්ලක් පැතිරලා ගියා. මේ විරෝධතා මර්ධනය කිරීම සඳහා ආණ්ඩුව අනුකම්පා විරහිතව පියවර ගත්තා. එහි ප්‍රතිඵලයක් හැටියට මේ විරෝධතාවලදී 132 දෙනෙක් මරුමුවට පත් වුණා. 712 දෙනෙක් අත්අඩංගුවට පත් වෙලා හිටියා. මේ ගිවිසුමේ එක ප්‍රධාන වගන්තියක් වුණේ උතුරු සහ නැගෙනහිර කියන පළාත් දෙක ඒකාබද්ධ කිරීම. తాවකාලිකව එක වසරකට උතුරු සහ නැගෙනහිර ඒකාබද්ධ කළ යුතු බවට තමයි මේ ගිවිසුමෙන් එකඟ වෙලා තිබුණේ. ඒ වසර අවසානයේ නැගෙනහිර පළාතේ ජනමත විචාරණයක් පවත්වලා
ඔවුන් උතුරු පළාතට එකතු වෙන්න කැමතිද නැද්ද කියලා තීරණය කරන්න තමයි ගිවිසුමේ එකඟ වෙලා තිබුණේ. ඒත් අද වෙනතුරු කවදාකවත් ඒ ජනමත විචාරණය පැවැත්වුණේ නැහැ. ඇත්ත වශයෙන්ම නැගෙනහිර පළාත උතුරු පළාතට ඒකාබද්ධ කිරීම කිසිසේත්ම ගැලපෙන්නේ නැති බව සියලු දෙනාම දැනගෙන සිටියා. මක් නිසාද 1970 මහමැතිවරණයේදීත් නැගෙනහිර පළාතේ වැඩි බලය ලබා ගන්නට දෙමළ පක්ෂ සමත් වුණේ නැහැ. ඒ නිසා උතුර සහ නැගෙනහිර පළාත් දෙක ඒකාබද්ධ කිරීම ඇත්තටම ප්‍රායෝගික නොවන යථාර්ථවාදී නොවන තීරණයක්. මේ ගිවිසුම අත්සන් කළ දවසේ ලංකාව පුරාම ඇඳිරි නීතිය පනවලයි තිබුණේ. ඒත් ඒ ඇඳිරි නීතිය නොතකා දහස් ගණන් පිරිස් පාරට බැහැලා ජේ.ආර්.ගේ ආණ්ඩුවට විරෝධය ප්‍රකාශ කළා. ඔබට මතක ඇති සමහර විට ජේ.ආර්. මරමු කියලා සටන් පාට බිත්තිවල ලිව්වේ මෙන්න මේ කාලේ. ජූලි 29 වෙනිදා ඇඳිරි නීතියේ මැද්දේ ගිවිසුම අත්සන් කරපු රජීව් ගාන්ධි එදා රාත්‍රී ලංකාවේ ගත කරලා පහුවදා ආපහු ඉන්දියාව බලා පිටත් වුණා. මේ පිටත් වීමට කලින් ඔහුට සමුදීම සඳහා ආචාර පෙළපාලියක් පැවැත්වුණා. ජනාධිපති මන්දිර පරිශ්‍රයේ පැවති මෙන්න මේ ආචාර පෙළපාලියේදී රජීව් ගාන්ධි අගමැතිවරයා ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන සමග සාම්ප්‍රදායික විදිහට ආචාර පෙළපාලිය පරීක්ෂා කරමින් සිටියේදී මේ ආචාර පෙළපාලියට සහභාගී වුණ හමුදා බටයෙක් තමන්ගේ අතේ තිබුණ රයිෆල් තුවක්කුවෙන් විර යොදා රජීව් ගාන්ධිගේ පිටපැත්තට දැවැන්ත පහරක් එල්ල කළා. මේ ප්‍රහාරය එල්ල කරපු පුද්ගලයා නාවික හමුදාවේ නාවික සෙබලෙක්. ඔහු විජේමුනි විජිත රෝහණද සිල්වා. මේ ගිවිසුම අත්සන් කිරීමේ උත්සවයට හා ඒ හා සම්බන්ධ කිසිම අවස්ථාවකට අගමැති ආර් ප්‍රේමදාස හෝ ජාතික ආරක්ෂක ඇමති ආරක්ෂක නියෝජ්‍ය ඇමති ලලිත් ඇතුළත් මුදලි සහභාගී වුණේ නැහැ. මේ කටයුත්තේදී ඇත්තටම ආණ්ඩුව වෙනින් ක්‍රියාකාරී වැඩ කොටස ඉෂ්ට කළේ ගාමිණී දිසානායක ඇමතිවරයා. ඉන්දු ලංකා ගිවිසුම අත්සන් කළ පැය කීපයක් ඇතුළත ඉන්දියානු හමුදාව ලංකාවට ගොඩ බැස්සා. මේ හමුදාවට නමක් දීලා තිබ්බ ලස්සන. ඉන්දීය සාමසාධක හමුදාව. IPKF කියලා කෙටියෙන් මේ හමුදාව හැදින්වුවේ. ඒ සමගම උතුරේ සහ නැගෙනහිර ප්‍රදේශවල ජනතාවට ඉන්දියාවෙන් ආහාර ඇතුළු විවිධාකාර සහනාධාර ලැබෙන්න පටන් ගත්තා. මේ ගිවිසුමේ ප්‍රතිඵලයක් හැටියට තමයි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට 13 වෙනි සංශෝධනය එකතු වුණේ. මේ සංශෝධනය මගින් මම කලින් සඳහන් කරපු උතුර සහ නැගෙනහිර පළාත් ඒකාබද්ධ කිරීම, දිවයිනේ පළාත් සභා 8ක් පිහිටුවීම යනාදී යෝජනා ක්‍රියාත්මක වුණා. එහෙත් මේ 13 වෙනි සංශෝධනයේ තිබුණ විශේෂ කාරණා දෙකක් අද වෙනතු ක්‍රියාත්මක වෙලා නැහැ. ඉන් එකක් තමයි මේ පළාත් සභාවලට ඉඩම් බලතල ලබා දීම. අනික් යෝජනාව තමයි මේ පළාත් සභාවලට පොලිස් බලතල ලබා දීම. දැන් මෙන්න මේ 13 වෙනි සංශෝධනයේ මෙතෙක් ක්‍රියාත්මක නොවුණු කොටස් ක්‍රියාත්මක කරවා ගැනීම සඳහා කාලයක් තිස්සේ උතුරේ දෙමළ දේශපාලන පක්ෂ ලොකු සටනක නිරත වුණා. එහෙත් ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා හෝ මෙතෙක් පත් වුණු කිසිම ජනාධිපතිවරයෙක් මේ බලතල ලබා දීමට කටයුතු කළේ නැහැ. ඉන්දු ලංකා ගිවිසුමට සහ 13 වෙනි සංශෝධනයට විරෝධය පළ කරමින් ජනතා විමුක්ති පෙරමුණ ප්‍රකාශ කළේ මේ ගිවිසුම ක්‍රියාත්මක වුණොත් ලංකා භූමියෙන් 30ක් සහ ලංකා වෙරළෙන් 60ක් බෙදුම්වාදීන්ට අයිති වෙලා රට දෙකඩ වීමේ තර්ජනයක් මතුවෙනවා කියලා. ජනතා විමුක්ති පෙරමුණ ඇරුණාම මේ ගිවිසුමට සහ 13 වෙනි සංශෝධනයට විරෝධය පළ කළේ ප්‍රධාන විරුද්ධ පක්ෂය වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. එහෙත් විපක්ෂ නායකා සිරිමාව බණ්ඩාරනායකගේ කනිෂ්ඨ දියණිය චන්ද්‍රිකා සහ ඇයගේ සැමියා විජය කුමාරතුංග එකතු වෙලා හදලා තිබුණ ශ්‍රී ලංකා මහජන පක්ෂය 13 වෙනි සංශෝධනයට පූර්ණ වශයෙන් එකඟ වෙලයි හිටියේ. මොනතරම් විරෝධතා තිබුණත් 13 වෙනි සංශෝධනයේ යටතේ පළාත් සභා පිහිටවලා පළාත් සභා මැතිවරණය පවත්වන්නටත් ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන කටයුතු කළා. ඒ අනුව 1988 අප්‍රේල් මාසේ 28 වෙනිදා ඉඳලා නොවැම්බර් මාසේ 19 වෙනිදා දක්වා අදියර 4කින් පළාත් සභා මැතිවරණය පැවැත්වුණා. මේ පළාත් සභා මැතිවරණ තරඟ කරන දේශපාලන පක්ෂවලට ඉන්දියාව අනුග්‍රහය දැක්වුවා. ඒ අනුව රුපියල් ලක්ෂ 400ක මුදලක් මේ පක්ෂවලට ඉන්දියාව ලබා දුන්නා කියලා වාර්තා වෙලා තියෙනවා.
පළාත් සභා මැතිවරණය පැවති කාලය තුළ ජනතා විමුක්ති පෙරමුණ නිල නොවන ඇඳිරි නීතියක් පනවලා තිබුණා. ඡන්දය වර්ජනය කරන්නට කියලා කිව්වා. ජනතා විමුක්ති පෙරමුණ සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මේ පළාත් සභා මැතිවරණයට තරඟ කළේ නැහැ. මේ මැතිවරණයේදී ඡන්දය පාවිච්චි කරලා තිබුණේ මුළු ඡන්දදායකයන් සංඛ්‍යාවෙන් 49.7ක් වගේ අඩු සංඛ්‍යාවක්. පළවෙනි පළාත් සභා මැතිවරණය වර්ජනය කරපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ජනතා විමුක්ති පෙරමුණත් ඉන් පසුව පැවති පළාත් සභා මැතිවරණවලට තරඟ කරන්නට කටයුතු කළා. 13 වෙනි සංශෝධනය පූර්ණ වශයෙන් ක්‍රියාත්මක කර ගැනීම සඳහා උතුරේ දෙමළ දේශපාලන පක්ෂ කාලාන්තරයක් තිස්සේ නොයෙකුත් උත්සාහ දරුවත් මේ උත්සාහය සාර්ථක වුණේ නැහැ. මේ වන විට උතුරේ බොහෝ දෙමළ දේශපාලන පක්ෂ 13 වෙනි සංශෝධනය අමතක කරලයි ඉන්නේ. ඇත්තටම ඔවුන් බලාපොරොත්තු වෙන ඊට වඩා වෙනස් දේශපාලන පියවරක්. අද වීඩියෝවේදී මම සිද්ධි මාලාවක් පිළිබඳව සඳහන් කළා. ඇත්ත වශයෙන්ම මේ සිද්ධි මාලාව සවිස්තරාත්මකව ඔබ දැන සිටිය යුතුයි. එහෙත් අද වීඩියෝවේ මුඛ්‍ය පරමාර්ථය වුණේ 13 වෙනි සංශෝධනයේ ඉතිහාස කතාව ඔබ වෙත ඉදිරිපත් කරන නිසා ඒ සිද්ධීන් විස්තරාත්මකව ඉදිරිපත් කරන අවස්ථාවක් ලැබුණේ නැහැ. ඉදිරියේදී වීඩියෝ මාලාවක් මගින් ඒ සිදුවීම් පිළිබඳව කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. නැවත වීඩියෝකින් හමු වෙමු.